ඔයා කිව්වා නේද මගේ ජීවිතේ ලස්සනට ගෙවෙනවා කියලා. ඔව් ඒක ඇත්ත ලියෝන්. ආපහු හැරිලා බලද්දි ජීවිතේ ගෙවුණ හැම තැනක්ම හරිම ලස්සනයි. ඒත් ඒ ඔයා හිතුවා වගේ ලස්සනම අත්දැකීම් එක්ක නම් නෙමෙයි. මටත් ජීවිතේ සමහර තැන් තිබුණා ජීවත් වෙන්න අතේ රුපියලක්වත් තිබුණේ නැති. කරන හැමදේම ඔයාට බෑ කියලා අධෛර්යමත් කරන මිනිස්සු හමු වුණ. පුංචි ලස්සන ගමනක් යන්න පටන් ගනිද්දි ආපහු මුලටම ඇදලා දාපු. සමහර විට මුලටමත් නෙමෙයි ඊටත් පහළට. පුංචි පුංචි වචන වලින් හැමතිස්සෙම මගේ හිත රිද්දවපු. හැබැයි එකම එක වාසනාවන්ත දවසක හැමදේම වෙනස් වුණා. ඒ කොහොමද දන්නවද? එදා මට තේරුණා වැරැද්ද තියෙන්නේ වෙන කොහෙවත් නෙවෙයි, වැරැද්ද තියෙන්නේ මගේ ළඟමයි කියලා. මම දේවල් දිහා බලන විදිය, දැකපු විදිය වෙනස් කරන්න පටන් ගත්තා. මම මගේ හිතම ශක්තිමත් කරගන්න පටන් ගත්තා. එදා ඉඳන් මගේ ජීවිතේ ඔයා කිව්වා වගේ හරිම ලස්සන වෙන්න පටන් ගත්තා..